සාදු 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 නමස්කාර වේවා බුදුරුවනට සැමදා බුදු හිමි සරණ යමි නමස්කාර වේවා ධම්රුවනට සැමදා සදහම් සරණ යමි නමස්කාර වේවා සංඝරුවනට සැමදා මහා සංඝ සරණ යමි නමස්කාර වේවා තුනුරුවනට සැමදා තිසරණ සරණ යමි සාදු සාදු සාදු. ශ්‍රද්ධාවන්ත පින්වත්නි, අද සම්පසාදනී සදහම් දේශනාව තුළින් මේ ධර්ම දේශනාව සඳහා දායකත්වයේ දරන්නේ පින්වත් කෑගල්ල ප්‍රදේශයේ පදිංචි මිනුවන්ගමුවේ පින්වත් සඳරුවන් සුලෝචන සහ තනෝජා ආරියරත්න යන දෙපළගේ අප්‍රේල් මාසයේ දෙන උපන්දිනයේ නිමිති කරගෙන තමයි මේ විදියට මේ ධර්ම දානමය පුණ්‍ය ධර්මය තමන්ගේ ජීවිතයට රැස් කරගන්නේ. පින්වත්නි, අපේ බුදුරජාණන් වහන්සේ මේ ලෝකයට පහළ වුණේ දෙවි මිනිසුන්ගේ හිතසුව පිණිස. උන්වහන්සේ මේ ලෝකයට පහළ වෙනකොට මේ ලෝකයේ නිකලෙස් උත්තමයන් වහන්සේලා හිටියේ නැහැ. මීට මිනිසුන්ගේ ආයුෂ අවුරුදු 20000ක්ව පැවතුන කාලේ තමයි කාශ්‍යප බුදුරජාණන් වහන්සේ පහළ වුණේ. එතකොට මේ මිහිමඩලේ රහතන් වහන්සේලා පහළ වුණා. ඊළඟට මිනිසුන්ගේ ආයුෂ අවුරුදු අඩු වෙලා 120ක්ව පැවතුන කාලේ තමයි අපේ භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ පහළ වුණේ. එතකොට උන්වහන්සේ පහළ වුණායින් පස්සේ තමයි මේ ලෝකයට නැවත රහතන් වහන්සේලා බුද්ධ රත්නයේ, ධර්ම රත්නයේ, සංඝ රත්නයේ මේ ලෝකයට පහළ වුණේ. ඔබ අහලා ඇති අපේ බුදුරජාණන් වහන්සේ දේශනා කරා වේලාම සූත්‍රයේදී වේලාම කියන බ්‍රාහ්මණයා දානි දුන්නා. එතකොට දානි දෙද්දී ඒ දානේ පිළිගන්න සුදුසු උත්තමයෝ ඒ වෙනකොට ඒ කාලේ වැඩ හිටියේ නැහැ. මහත්ඵල මහානිසංස කරන්න පුළුවන් උත්තමයෝ ඒ වෙනකොට හිටියේ නැහැ. ඉතින් එතුමා ගැන තියෙන විස්තර මේ රිදී පාත්‍ර රත්තරන් වලින් පුරවලා 84000ක් දුන්නා කියනවා. රත්තරන් පාත්‍ර රිදී පුරවලා 84000 මේ විදිහට මහා දාන දීලා තියෙනවා. හැබැයි ඒ දානේ මහත්ඵල මහානිසංස කරන්න පුළුවන් පිළිගන්න සුදුසු උත්තමයෝ ලෝකේ ඉඳලා නැහැ. ඉතින් බුද්ධ ශාසනයක් පහළ වුණාම තමයි ඒ පූජා කරන පුද පූජා කරන අයට ඒ පුද පූජා කරන දානයේ මහත්ඵල මහානිසංස වෙන උත්තමයෝ මේ ලෝකයට පහළ වුණොත් තමයි ඒ දානයේ මහත්ඵල මහානිසංස වෙන්නේ. ඔබ අහලා ඇති අර ඒ කියන්නේ බුදුරජාණන් වහන්සේ යමහමා පෙළහර පාලා දිව්‍ය ලෝකෙට වැඩියනේ. දිව්‍ය ලෝකයට වැඩියෙන් පස්සේ ඔබ අහලා ඇති අර ඉන්දක දිව්‍ය පුත්‍රයා කියලා දෙවි කෙනෙක් බුදුරජාණන් වහන්සේ ළඟම හිටියා. අංකුර කියලා දිව්‍ය පුත්‍රයෙකුත් ළඟම හිටියා. එතකොට දැන් මහානුභාව සම්පන්න දෙවිවරු බුදුරජාණන් වහන්සේ ළඟට එනකොට අර බල සම්පන්න නැති අයට පස්සට යන්න වෙනවා. එතකොට මේ ඉන්දක දෙවියන් ළඟටම වෙලා හිටියා බැබිලි. හැබැයි අංකුර කියන දිව්‍ය පුත්‍රයාට ඈතට යොදුන් ගානක් ඈතට යන්න වුණා. එතකොට ඒ යන්න උනේ ආනුභාවය නැති නිසා. ඒතර බුදුරජාණන් වහන්සේ මේ සිදුවීම මුල් කරගෙන එදා ධර්මයේ දේශනා කරා. ඇහුවා අංකුර මොකද ඔබ ඈතට යන්නේ? එතකොට කිව්වා අනේ ස්වාමීනි මම මේ බුද්ධ ශාසනයක කරගත්ත පින් තියෙන කෙනෙක් නෙවෙයි. ඒ නිසා මගේ ආනුභාවය අඩුයි. ආයුෂ වර්ණ සැප බල ආදී දේවල් අඩු වෙලා ගිහිල්ලා. හැබැයි අංකුර කියන දිව්‍ය පුත්‍රයා බුදුරජාණන් වහන්සේ ළඟම හිටියා. එතුමා කරේ බුදුරජාණන් වහන්සේගේ හදමඩලින් උපන් උතුම් මහරහතන් වහන්සේ නමක් වන
අනුරුද්ධ මහරහතන් වහන්සේට එකම එක දානි හැන්දක් පූජා කරා. ඒ පිනෙන්ම මහා බල සම්පන්න දිව්‍ය රාජයෙක් වෙලා බැබිලි බුදුරජාණන් වහන්සේ ළඟටම වෙලා ඉන්නවා. ඉතින් ওই වගේ බුදුරජාණන් වහන්සේ පහළ වුණාම තමයි දෙවියන්ට මිනිසුන්ට ලෝකේ වාසනාවන්තම කාලේ උදා වෙන්නේ. අපි දන්නවා සක්දෙවිඳු පවා මහා කාශ්‍යප මහරහතන් වහන්සේට දානි දෙන්න කොච්චර පොර කෑවද? දිලිඳු වේශයක් මවාගෙන ගිහිල්ලා දන් දීපු අවස්ථා තියෙනවා. ඉතින් මේ වගේ මේ බුද්ධ ශාසනයක් පහළ වුණාම බොහෝ දෙනාට හිතසුව පිණිස යහපත පිණිස ඒක පවතිනවා. එතකොට මේ බුදුරජාණන් වහන්සේ පහළ වෙලා තමයි මේ ජීවිතය අවබෝධ කරන වැඩපිළිවෙල දේශනා කරන්නේ. ඉතින් ඒ කල්පනා කරන රටාව, ඒ වගේම මේ ප්‍රඥාවෙන් ජීවිතය අවබෝධ කරගන්න රටාව බුදුරජාණන් වහන්සේ තමයි දේශනා කරන්නේ. එතකොට බුදුරජාණන් වහන්සේ පටිච්ච සමුප්පාදයේදී දේශනා කරා මේ සලායතන පච්චය අපස්සෝ ආයතන 6 ඇති කල්හි තමයි ස්පර්ශය තියෙන්නේ. ඒතර මේ විදිහට මේ අපිට ආයතන 6ක් ලැබිලා තියෙනවා. ඇස් දෙකක්, කන් දෙකක්, නාසයක්, දිවක්, ශරීරයක්, මනසක් කියන මේ ආයතන 6. එතකොට මේ ආයතන 6 දැන් අපි හැම කෙනාම මේ මනුස්ස ලෝකෙ ඉපදෙනකොට පුංචිම මව් කුසේ කලලේ දක්වා ගියොත් ඒ කලලේ පටන්ම වැඩුණේ ඇස් දෙක, කන් දෙක, නාසය, දිව, ශරීරය, මනස. එතකොට මේ දේවල් වැඩිලා මව් කුසෙන් බිහි වෙලා මේ ලෝකෙත් එක්ක සම්බන්ධ වෙන්නේ මේ ඇස් දෙකෙන්. ලෝකෙත් එක්ක සම්බන්ධ වෙන්නේ කන් දෙකෙන්. ලෝකෙත් එක්ක සම්බන්ධ වෙන්නේ නාසයෙන්. ලෝකෙත් එක්ක සම්බන්ධ වෙන්නේ දිවෙන්. ලෝකෙත් එක්ක මේ ශරීරයෙන්, මනසෙන් තමයි සම්බන්ධ වෙන්නේ. එතකොට මේ ආයතන 6 මුල් වෙලා ඇති වෙන මේ වැඩපිළිවෙලින් සසර ගමන හැදෙනවා. උන්වහන්සේ දේශනා කරා සලායතන පච්චය අපස්සෝ ආයතන 6 ඇති කල්හි ස්පර්ශය ඇත. ආයතන 6 උපදින විට ස්පර්ශය උපදී. එතකොට දැන් මේ ස්පර්ශය කියලා කියන්නේ කරුණු තුනක එකතු වීමක්. එතකොට ඇහැයි රූපයයි අපේ ඇස් දෙක තියෙනවා. එතකොට රූපයක් මුණ ගැහුණයින් පස්සේ ඒ දෙක නිසා විඥානය හට ගන්නවා. ඒ තුනේ එකතු වීම ස්පර්ශයයි. එතකොට ඇහි ස්පර්ශයෙන් විඳීම් හට ගන්නවා. පස්සපච්චය වේදනා. කනේ ස්පර්ශයෙන් විඳීම් හට ගන්නවා. නාසයේ ස්පර්ශයෙන් විඳීම් හට ගන්නවා. දිවේ ස්පර්ශයෙන් විඳීම් හට ගන්නවා. කයේ ස්පර්ශයෙන් විඳීම් හට ගන්නවා. මනසේ ස්පර්ශයෙන් විඳීම් හට ගන්නවා. එතකොට දැන් අපිට අපේ ජීවිතේ වෙන්නේ මේ දේ. ඇහෙන් සැප දුක් උපේක්ෂා විඳීම් හට ගන්නවා. කනේ ස්පර්ශයෙන් සැප දුක් උපේක්ෂා විඳීම් හට ගන්නවා. නාසයේ ස්පර්ශයෙන්, දිවේ ස්පර්ශයෙන්, කයේ ස්පර්ශයෙන්, මනසේ ස්පර්ශයෙන් සැප දුක් උපේක්ෂා විඳීම් හට ගන්නවා. එතකොට දැන් මේ විඳීම් හටගෙන වෙනස් වෙනවා. එතකොට හැමතිස්සෙම සැප විඳීම් තියෙන්නෙත් නැහැ, දුක් විඳීම් තියෙන්නෙත් නැහැ, උපේක්ෂා විඳීම් තියෙන්නෙත් නැහැ. මේ විඳීම් ගැන අපේ බුදුරජාණන් වහන්සේ දේශනා කරා වැස්ස වෙලාවට දී බුබුලු වැටෙනවා, හට ගන්නවා. වතුරට වැස්ස වතුර වැටුනම දී බුබුලු හට ගන්නවා. එතකොට හටගෙන පැවතිලා නැති වෙලා යනවා. ඒ වගේ මේ විඳීම් කියන එක හට ගන්නවා, පවතිනවා, නැති වෙනවා. හට ගන්නවා, පවතිනවා, නැති වෙනවා. එතකොට අපේ ජීවිතේ උනත් දුක් සහගත දේවල් ඇති වෙලා තියෙනවා. දැන් ඒවා පැවතුණා, නැති වුණා. සැප සහගත දේවල් පවතිනවා, නැති වෙලා යනවා. එතකොට මේක වෙනස් වෙවි යනවා. එතකොට එහෙම වෙනස් වෙන්නේ ස්පර්ශය වෙනස් වෙනකොට. ඉතින් බුදුරජාණන් වහන්සේ දේශනා කරා වේදනාපච්චය තණ්හා. විඳීම ඇති කල්හි තෘෂ්ණාව ඇත. විඳීම හට ගන්නකොට තෘෂ්ණාව හට ගන්නවා. අපි සැපක් නම් විඳින්නේ ඒ සැපට අනුකූලව තෘෂ්ණාව හට ගන්නවා. එතකොට මේ විදිහට මේ ඇස කන නාසය දිව කය මනස කියන මේ ආයතන 6 තුලින් තෘෂ්ණාව නැමැති සැඩපහර ගලාගෙන එනවා. එතකොට මේ සසර ගමන පෝෂණය වෙන්නේ ඒකෙන්. ඊළඟට බුදුරජාණන් වහන්සේ දේශනා කරා තණ්හාපච්චය උපාදාන. තෘෂ්ණාව ඇති කල්හි උපාදාන ඇත.
තෘෂ්ණාව උපදින විට උපාදාන උපදී. ඒතර උපාදානය වෙනවා කියලා කියන්නේ ග්‍රහණය වෙනවා. ග්‍රහණය වෙනවා එක්කෝ කාමයට. නැත්තම් මම මගේ ආත්මය කියලා ග්‍රහණය වෙනවා. මතවාද දෘෂ්ටි වලට ග්‍රහණය වෙනවා. එතකොට මේ වගේ මේ ඇහැ තුලින් රූප දැකලා තෘෂ්ණාව හට ගන්නකොට ග්‍රහණය වෙනවා. කන තුලින් ශබ්ද අහලා තෘෂ්ණාව හට ගන්නකොට ග්‍රහණය වෙනවා. මේ විදිහට මේ ආයතන 6 තුලින්ම වෙන්නේ ග්‍රහණය වෙන එක. ඊළඟට බුදුරජාණන් වහන්සේ දේශනා කරා උපාදාන පත්‍ය භවෝ. උපාදාන ඇති කල්හි භවය ඇත. උපාදාන උපදින විට භවය උපදී. එතකොට භවය කියලා කියන්නේ විපාක පිණිස කර්ම සකස් වීම. දැන් අපි කාම ලෝකේ විපාක පිණිස කර්ම සකස් වෙච්ච නිසා අපි කාම ලෝකේ උපන්නා. එතකොට මේ විදිහට රූප අරූප ආදී ලෝකවල විපාක පිණිස කර්ම සකස් වෙනකොට ඒ ලෝකවල උපදිනවා. එතකොට මේ උපාදානයේ මුල් කරගෙන තමයි භවය හටගන්නේ. ඊළඟට බුදුරජාණන් වහන්සේ දේශනා කරා භවපච්චයා ජාති. විපාක පිණිස කර්ම සකස් වීම ඇති කල්හි ඉපදීම ඇත. එහෙනම් අපිට විපාක දෙන්න කර්ම තියෙන තාක් කල් මොකද වෙන්නේ? ඉපදීම කියන දේ තියෙනවා. එතකොට ඉපදීම ඇති කල්හි ජාතිපච්චයා ජරා මරණං. ඉපදීම ඇති කල්හි ජරා මරණ ඇත. ඉපදීම උපදින විට ජරා මරණ උපදී. එතකොට දැන් මේ ජරා මරණ ආදී දුක්ඛයන්ගෙන් මේ ලෝක සත්වයාම පීඩාවට පත් වෙලා ඉන්නේ. ඒ ඉපදිච්ච හැම සත්වයාටම වයසට යන්න වෙනවා. මරණයට පත් වෙන්න වෙනවා. ශෝක වැළපීම් දුක් දුන්නස් සුසුම් හෙලීම් ආදී සියලු දුක්ඛයන් ඒ සත්වයන්ට හට ගන්නවා. එතකොට මේ සත්වයා ඒවට මුල් වෙලා දුකසේ වාසය කරනවා. එතකොට රහතන් වහන්සේලා තමයි මේ වැඩපිළිවෙල වෙනස් කරලා සියලු දුකින් නිදහස් වුණේ. ඉතින් ඒ නිදහස් වෙලා සැපසේ වාසය කරන ආකාරය ගැන දේශනා කරපු ලස්සන දේශනාවක් තමයි අපි අද ශ්‍රවණය කරන්නේ. මේ දේශනාවේ නම සගයිහ සූත්‍රය. මනවින් ගැනීම ගැන දේශනා කොට වදාළ දේශනාව. එදා බුදුරජාණන් වහන්සේ භික්ෂුන් වහන්සේලා පිරිවරාගෙන භික්ෂුන් වහන්සේලාට මේ විදිහට ආමන්ත්‍රණය කරා මහණෙනි රූපාරාමා භික්කවේ දේව මනුස්සා රූප රතා රූප සම්මුදිතා රූප විපරිණාම විරාග නිරෝධා දුක්ඛා භික්කවේ දේව මනුස්සා විහරಂತಿ. මහණෙනි දෙවි මිනිසුන් ඉන්නේ රූපේ තුලයි. රූපයට ඇලිලා රූපයෙන් සතුටු වෙමින් තමයි වාසය කරන්නේ. මහණෙනි රූප වෙනස් වීම කරන කොටගෙන ඒ කෙරෙහි ඇති ඇල්ම දුරු කර ගැනීමටත් ඇල්ම නිරුද්ධ කර ගැනීමට සිදුවීමෙන් දෙවි මිනිසුන් දුකසේ වාසය කරනවා කිව්වා. බලන්න මේ ලෝකේ කිසිම කෙනෙක්ට හොයාගන්න බැරි අద్භූත වූ ධර්මයක් අපේ බුදුරජාණන් වහන්සේ දේශනා කරා. දැන් අපි පිහිටක් බලාගෙන දෙවිවරු ළඟට යනවා බොහෝ දෙනා. එතකොට මේ පිහිටක් හොයාගෙන යන දෙවියන්ටත් දුකසේ වාසය කරන්න වෙනවා මේ රූප වෙනස් වීම මුල් කරගෙන. දැන් බලන්න අපි අහලා තියෙනවා බුදුරජාණන් වහන්සේ දේශනා කරා මේ දජග්ග සූත්‍රයේදී සුරාසුර යුද්ධ හටගත්තා. එතකොට මේ යුද්ධයේදී දැන් අසුරයෝ පාන්නගෙන එනවා. එතකොට මේ යුද්ධයේදී සක්දෙවිඳු කියනවා මෙහෙම බයක් ඇති ගැනීමක් හටගත්තොත් කොඩිය මුදුන බලන්න වරුණ දෙවියන්ගේ මේ විදියට දෙවිවරුන්ගේ නම් කියලා. ඉතින් බුදුරජාණන් වහන්සේ දේශනා කරා එහෙම කොඩිය මුදුන බලද්දිත් සමහර විට බය ඇති ගැනීම නැති නොවෙන්නත් පුළුවන් කිව්වා. හැබැයි කවුරු හරි කෙනෙක් තථාගතයන් වහන්සේ ගැන සිහි කරනවා නම් බය නැති වෙලා යනවා කිව්වා. එතකොට මේ දෙවියන් තුලත් මේ රූප වෙනස් වීම මුල් කරගෙන දුක හට ගන්නවා. දුකසේ වාසය කරනවා. එතකොට දැන් බලන්න දිව්‍ය ලෝකේ ඉන්න දෙවිවරු දිව්‍ය ලෝක වලින් චුත වෙනවා. ඒ චුත වෙනකොට ඒ දෙවියන්ට එතකොට කොච්චර දුකක් හට ගන්නවද? ඇයි දෙවිවරුන්ට දිව්‍ය ආත්මයෙන් චුත වෙන්න කිට්ටුනාම බුදුරජාණන් වහන්සේ වදාලා ඒ දෙවියන්ගේ හිත් පංචකාමයේ ඇලෙන්නේ නැතුව යනවා කියනවා. ඊළඟට දිව්‍ය සලු කිලිට යනවා කියනවා.
ඊළඟට දාඩිය ගලන්න පටන් ගන්නවා කියනවා. ඒ දිව්‍ය ලෝකේ ආයුෂ ඉවරලා අචුත වෙන්න ගත්තම. එතකොට කොච්චර දුකක් හට ගන්නවද? ඉතින් බුදුරජාණන් වහන්සේ දේශනා කරා පින්වත් මහණෙනි දෙවි මිනිසුන් ඉන්නේ රූපේ තුල. රූපයට ඇලිලා රූපයෙන් සතුටු වෙමින්. දැන් අපිත් ඉන්නේ රූපයට ඇලිලා රූපේ තුල රූපයෙන් සතුටු වෙමින්. රූප වලින් සතුටු වෙමින්. දැන් අපි කොහෙන් හරි ඉඩම් කෑල්ලක් ගන්නවා. ඊට පස්සේ අපේ බලාපොරොත්තු තියෙන එතන ලස්සන ගෙයක් හදන්න. ඊට පස්සේ ඔන්න ගේත් අමාරුවෙන් හදා ගන්නවා. ඊළඟට ඒ ගේ අලංකාර කරලා තින්ත ගාලා ගේට්ටු දාලා තාප්ප බැඳලා ලොක් කරගෙන කැමරා හයි කරලා මේ විදියට ලොකු ආරක්ෂා සහිතව දැන් අපේ රූපේ දැකලා සතුටු වෙමින් වාසය කරනවා. එතකොට එක්කෝ සමහර අයගේ ගෙවල් නාය යනවා. එහෙම නැත්තම් ගිනි ගන්නවා. නැත්තම් මොනවා හරි කරදර වෙනවා. එහෙම මොකක්වත් උනේ නැත්තත් Tamanට කවදා හරි මේ දේවල් දාලා යන්න වෙනවා. එතකොට සතුටක් උපදින්නේ නැහැ. එතකොට දුකක් හටගන්නේ. ඉතින් බුදුරජාණන් වහන්සේ දේශනා කරා මහණෙනි මේ දෙවියනුයි මිනිසුයි මේ රූපේ තුල වාසය කිරීම නිසා දුකසේ වාසය කරනවා. රූපේට ඇලිලා වාසය කරන නිසා රූපයෙන් සතුටු වෙමින් වාසය කරන නිසා දෙවි මිනිසුන් දුකසේ වාසය කරනවා කිව්වා. ඒතර බලන්න දැන් අපේ ජීවිතේ අපි කල්පනා කරලා බැලුවොත් අපි හැමතිස්සෙම මේ රූප වලින් සතුටු වෙමින් වාසය කරන්නේ. දැන් දරුවෝ දිහා දැකලා දෙමව්පියෝ සතුටු වෙනවා. දෙමව්පියෝ දිහා දැකලා සතුටු වෙනවා දරුවෝ. ගෙවල් දොරවල් යාන වාහන ඉඩකඩම් ආදී මේ සෑම රූප දෙයක්ම දැකලා ඒ කාමයන් දිහා දැකලා සතුටු වෙමින් වාසය කරනවා. එතකොට දැන් මේ දේවල් හැමදාම මේ විදිහට තියෙන්නේ නැහනේ. ඒ දේවල් වෙනස් වෙනවා. විපරිණාමයටපත් වෙනවා. දැන් හැමදාම දෙමව්පියෝ අපිත් එක්ක වයසට යන්නේ නැතුව මේ විදිහට ඉන්නවනම් හොඳයි කියලා හිතනවා. නමුත් එහෙම වෙන්නේ නැහැ. ඒ අය වයසට යනවා, ලෙඩ වෙනවා, මරණයටපත් වෙනවා. එතකොට මේ රූප වෙනස් වීම මුල් කරගෙන දුක හට ගන්නවා කියලා අපිට එන්නේ නැහනේ. අපි මේ දුක් වෙනවා. ඉතින් බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ මේ දෙවියනුයි මිනිසුයි මෙන්න මේ කාරණේ නිසා දුකසේ වාසය කරනවා. එතකොට බලන්න දෙවිවරුත් මිනිස්සුත් දුකසේ වාසය කරනවා රූපයට ඇලිලා රූප වලින් සතුටු වෙමින් ඉන්නකොට. රූපේ තුල ඉන්න නිසා. ඊළඟට බුදුරජාණන් වහන්සේ දේශනා කරා සද්දාරාමා භික්කවේ දේව මනුස්සා සද්ද රතා සද්ද සම්මුදිතා සද්ද විපරිණාම විරාග නිරෝධා දුක්ඛා භික්කවේ දේව මනුස්සා විහරಂತಿ. මහණෙනි මේ දෙවියනුයි මිනිස්සුයි ඉන්නේ ශබ්දය තුලයි. ශබ්දයට ඇලිලා ශබ්ද වලින් සතුටු වෙමින් වාසය කරනවා. එතකොට එහෙමෙදී ඒ ශබ්ද වෙනස් වෙනවා. විපරිණාමයටපත් වෙනවා. එතකොට දෙවියනුයි මිනිස්සුයි දුකසේ වාසය කරනවා කිව්වා. දැන් අපි හැමතිස්සෙම ආස දේවල් තියෙනවා ශ්‍රවණය කරන්න. එතකොට ඒ ශබ්දයේ තුලම ඇලිලා වාසය කරද්දී ඒ දේවල් වෙනස් වෙනවා. විපරිණාමයටපත් වෙනවා. එතකොට ඒ දේවල් අරගන්න වීමෙන් බොහෝ දෙවියන් මිනිසුන් දුකසේ වාසය කරනවා. ඊළඟට බුදුරජාණන් වහන්සේ දේශනා කරා මේ මහණෙනි දෙවියනුයි මිනිස්සුයි ඉන්නේ ගඳ සුවඳට ඇලිලා ගඳ සුවඳ තුල වාසය කරමින් ඉන්නවා. එතකොට ගඳ සුවඳ තුල වාසය කරමින් ඉද්දී ඒ ගඳ සුවඳ වෙනස් වෙනවා. විපරිණාමයටපත් වෙනවා. එතකොට බොහෝ දෙවි මිනිසුන් දුකසේ වාසය කරනවා කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරා. ඊළඟට පින්වත්නි බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා රසාරාමා භික්කවේ දේව මනුස්සා රස රතා රස සම්මුදිතා රස විපරිණාම විරාග නිරෝධා දුක්ඛා භික්කවේ දේව මනුස්සා විහරಂತಿ. දෙවියනුයි මිනිස්සුයි රසයට ඇලිලා රසය තුල රසයෙන් සතුටු වෙමින් වාසය කරනවා. එතකොට ඒ රසය වෙනස් වෙනකොට විපරිණාමයටපත් වෙනකොට දෙවියනුයි මිනිස්සුයි දුකසේ වාසය කරනවා. දැන් බලන්න මේ බුදුරජාණන් වහන්සේගේ කාලේ එතකොට සමහර දුර්භීක්ෂාවා. එතකොට රහතන් වහන්සේලා උපේක්ෂාවෙන් වාසය කරා. එතකොට අද කාලේ වුණත් දැන් අපිට මේ කාලානුරූපව යම් යම් දේවල් සිද්ධ වෙනවා. එතකොට සමහර කෙනෙක්ට ආහාර පාන නොලැබී යන්න පුළුවන්. ඊළඟට අපිට වෙනදා වගේ ආහාර පාන නොලැබෙන්න පුළුවන්. එතකොට මේ රස වෙනස් වීම මුල් කරගෙන දුකසේ වාසය කරනවා. දැන් බලන්න
මේ ලංකාවේ දැන් මේ දවස්වල මිනිස්සුන්ට අපහසුතාව වැඩි. ඒතකොට මිනිස්සුන්ට ඒක තුලින් ඒක මුල් වෙලා දුකසේ වාසය කරනවා. ඒතකොට මේවට හේතුව තමයි ඒ රූප, ශබ්ද, ගන්ධ, සුවඳ ආදී දේ තුල ඇලිලා ඒ දේවල් වලින් සතුටු වෙමින් වාසය කිරීම. එතකොට මේ දේවල් වෙනස් වෙද්දි තමයි දුක හටගන්නේ. ඊළඟට බුදුරජාණන් වහන්සේ දේශනා කරා පොට්ටබ්බාරාමා භික්ඛවේ දේව මනුස්සා පොට්ටබ්බ රතා පොට්ටබ්බ සම්මුදිතා පොට්ටබ්බ විපරිණාම විරාග නිරෝධා දුක්ඛා භික්ඛවේ දේව මනුස්සා විහරಂತಿ. දැන් දෙවි මිනිසුන් පහසට ඇලිලා පහස තුල වාසය කරනවා. එතකොට දැන් මේ සැප පහසුකම් හැමදාම තියෙන්නේ නැහෙනේ. එතකොට ඒවා වෙනස් වෙනවා. එතකොට ඒවා කෙරෙහි ඇල්ම නිරුද්ධ කරගන්න වෙනවා. එතකොට බුදුරජාණන් වහන්සේ දේශනා කරා දෙවි මිනිසුන් ඒ දේ මුල් කරගෙන දුකසේ වාසය කරනවා. ඊළඟට බුදුරජාණන් වහන්සේ දේශනා කරා ධම්මාරාමා භික්කවේ ධම්මරතා ධම්ම සම්මුදිතා ධම්ම විපරිණාම විරාග නිරෝධා දුක්ඛා භික්කවේ දේව මනුස්සා විහරಂತಿ. එතකොට මේ මනසට දැනෙන අරමුණු වලට ඇලිලා අරමුණු වල තුල වාසය කරද්දී මොකද වෙන්නේ? ඒ අරමුණු වෙනස් වීම කරන කොටගෙන ඒ කෙරෙහි ඇල්ම දුරු කරගන්න සිද්ධ වීමෙන් දෙවියන් මිනිසුන් දුකසේ වාසය කරනවා. මනසින්නේ මේ හැම දෙයකටම ඇලෙන්නේ. එතකොට දැන් බලන්න මේ මනස මුල් වෙලා කොච්චර දේවල් වෙනවද කියන්නේ. දැන් අපි සල්ලි එකතු කරලා ඉඩමක් ගන්නවා. ඊට පස්සේ ඒකේ ගෙයක් හදනවා. එතකොට දැන් මනසින් එයා ගොඩනගාගෙන තියෙනවා මේක මගේ. මේක මම හදපු දේ කියලා දැන් ඒක තුල වාසය කරනවා. එතකොට එක්කෝ ඒක විනාශයටපත් වෙනවා. එතකොට දුකසේ වාසය කරන්න සිද්ධ වෙනවා. දැන් සමහර වෙලාවට ඒක ඇල්ම නිරුද්ධ කරගන්න සිද්ධ වෙනවා. දැන් ඔන්න කෙනෙක් ඉන්නවා එයාගේ හදලා ඔක්කොම කරලා තිනවා ඒක සැරේ නාය යනවා. එතකොට දැන් මෙයාට ඒ දෙයට ආසාව තිබුණත් ඒ කෙරෙහි ඇල්ම දුරු කරගන්න සිද්ධ වෙනවා. හිතන්නකෝ වීදුරු භාජනයක් ගත්තා කියලා. ඒක දැන් ආසාවෙන් අරගෙන යද්දි හැප්පිලා කැඩෙනවා. එතකොට දුකසේ කියන්නේ ඒක කෙරෙහි ඇල්ම නිරුද්ධ කරගන්න සිද්ධ වෙනවා. ඒ කැඩිච්ච දේ ආය හදාගන්න බෑනේ. ඉතින් මේ වගේ මේ මනසින් හැම දෙයකටම ඇලිලා තියෙනවා. එතකොට හැබැයි මේක ආපහු කොහේ හරි තැනක් අල්ල ගන්නවා. දැන් බලන්න ගෙයක් හදලා ලස්සනට තිබිලා එයාට ගේ විකුණන්න සිද්ධ වෙනවා. එතකොට එයා ඒක අකමැත්තෙන් වුණත් ඒ ගේ විකුණලා එතකොට ඒකට ආය ආසාවක් නැහැ. ඊට පස්සේ ආය වෙන තැනක් අල්ල ගන්නවා. එතකොට මේ වගේ මේ රූපවලට, ශබ්දවලට, ගඳ සුවඳට, රස පහස අරමුණු කියන මේ දේවල් වලට ඇලිලා ඒ දේවල් තුල වාසය කරනකොට ඒ දේවල් වෙනස් වෙනවා. ඒ දේවල් විපරිණාමයටපත් වෙනවා. එතකොට ඒ දේවල් කෙරෙහි ඇල්ම නිරුද්ධ කරගන්න වෙනවා. එතකොට දෙවියන්ටයි මිනිසුන්ටයි දුකසේ වාසය කරන්න වෙනවා කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරා. ඊළඟට ඔන්න බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මහණෙනි දැන් අපි දැන් ඉගෙන ගත්තේ දෙවියනුයි මිනිස්සුයි දුකසේ වාසය කරන හේතු කාරණා. පළවෙනි එක මොකද්ද? දෙවියනුයි මිනිස්සුයි ඉන්නේ රූපේ තුල. රූපේලට ඇලිලා රූපයෙන් සතුටු වෙමින් ඉන්නවා. එතකොට මේ රූප වෙනස් වෙනකොට මොකද වෙන්නේ? ඒ කෙරෙහි ඇල්ම නිරුද්ධ කරගන්න වීමෙන් දුකසේ වාසය කරනවා. ඊළඟට ශබ්දයට ඇලිලා ශබ්දයේ තුල වාසය කරද්දී ගන්ධ සුවඳට ඇලිලා ගන්ධ සුවඳ තුල වාසය කරද්දී රසයේ තුල වාසය කරද්දී පහස අරමුණු කෙරේ ඒව තුල වාසය කරද්දී මොකද වෙන්නේ? ඒවා වෙනස් වෙනවා. ඒ වෙනස් වීම මුල් කරගෙන දෙවියනුයි මිනිස්සුයි දුකසේ වාසය කරනවා. ඇත්තටම බලන්න දැන් මේ දේශනාව කොච්චර ලස්සන දේශනාවක්ද? දැන් අපි මිනිස්සු පිහිට හොයාගෙන දෙවිවරු ළඟට යනවනේ නේ. එතකොට මේ දෙවියනුත් දුකසේ වාසය කරන්නේ කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. ඇයි දැන් දෙවිවරුත් එහෙන් චුත වෙලා ආයෙ කොහේ හරි ලෝකයක උපදිනවා. ඒ ගැන ඔබ අහලා ඇති බුදුරජාණන් වහන්සේ මේ නියසිලට පස්වල්පයක් අරන් දේශනා කරා. මේ වගේ ඊටාම ස්වල්පයයි කිව්වා මරණයටපත් වෙලා ආයෙමත් සුගති ලෝකයක එන්නේ. මේ මහ පොළොව වගේ විශාල පිරිසක් නැවත ආය සතර අපායටමයි වැටෙන්නේ කිව්වා. එතකොට සමහර දිව්‍ය ලෝක තියෙනවා. ඒ දිව්‍ය ලෝක වලින් දෙවිවරු චුත වෙලා නිරේ උපදිනවා. තිරිසන් ලෝකේ, പ്രേත ලෝකේ මේ විදියට පහළ ලෝකයකට වැටෙනවා. එතකොට මනුස්ස ලෝකෙත් එහෙමයි. එතකොට මේ සංසාර ගමන කියලා කියන්නේ පුදුමාකාර දෙයක්.
එතකොට මේ දුක කියන දේ තුල පිහිටලා තමයි මේ සත්වයා වාසය කරන්නේ. ඉතින් එහෙම ලෝකේ තථාගතයන් වහන්සේ දේශනා කරා සැපසේ වාසය කරන විදියක්. ඒ තමයි තථාගතෝච භික්කවේ අරහං සම්මා සම්බුද්ධෝ රූපාණං සමුදයංච අත්තගමංච අස්සාදංච ආදීනවංච නිසරණංච යථා භූතං විදිත්වා න රූපාරාමෝ න රූප රතෝ න රූප සමුදයෝ රූප සම්මුදිතෝ රූප විපරිණාම විරාග නිරෝධා සුඛෝ භික්කවේ තථාගතෝ විහෙරති. ඔන්න තථාගතයන් වහන්සේ රූපය තුල වාසය කරන්නේ. ඔන්න රූපයට ඇලිලා වාසය කරන්නේ. තථාගතයන් වහන්සේ මේ ලෝකයට පහළ වෙලා රූපේ හට ගැනීමත් රූපේ නැතිවීමත් ආස්වාදයත් ආදීනවයත් නිස්සරණයත් ඒ ආකාරයෙන්ම අවබෝධ කරනවා. එහෙම අවබෝධ කරලා රූපේ තුල ඉන්නේ නැහැ. දැන් මොකද්ද අවබෝධ කරන්නේ? තථාගතයන් වහන්සේ මේ ලෝකයට පහළ වෙලා රූපයන්ගේ හට ගැනීම. දැන් බලන්න මේ කොච්චර මේ අවබෝධයේ පිණිස තථාගතයන් වහන්සේ මේ ලස්සන දහම් කාරණාවක් දේශනා කරන්නේ. රූපේ හට ගැනීම, රූපේ නැතිවීම, රූපේ ආස්වාදය, රූපේ ආදීනවය, රූපයෙන් නිදහස් වීම ඒ ආකාරයෙන්ම අවබෝධ කරනවා. අවබෝධ කරලා රූපේ තුල ඉන්නේ නැහැ තථාගතයන් වහන්සේ. රූපයට ඇලිලා ඉන්නේ නැහැ. ඇයි අවබෝධ කරලා ඒකෙන් නිදහස් වෙලා ඉන්නේ. දැන් අපි අවබෝධ කරලා නැහැ මේක. ඒ නිසා අපි රූපයේ තුල ඉන්නවා, රූපයට ඇලිලා රූපයෙන් සතුටු වෙමින් ඉන්නේ. දැන් තථාගතයන් වහන්සේ එහෙම නෙවෙයි. තථාගතයන් වහන්සේ රූපේ හට ගැනීම අවබෝධ කරා. ඊළඟට රූපේ ආස්වාදේ, ආදීනවේ, නිස්සරණේ ඒ ආකාරයෙන්ම අවබෝධ කරා. එතකොට අවබෝධ කරලා ඒ නිසා රූපය තුල ඉන්නේ නැහැ තථාගතයන් වහන්සේ. එතකොට රූපයට ඇලිලා ඉන්නෙත් නැහැ. රූපයෙන් සතුටු වෙන්නෙත් නැහැ. එතකොට එහෙම සතුටු වෙන්නේ නැතිකොට ඔන්න රූප වෙනස් වීමෙන් ඒ කෙරෙහි ඇල්ම දුරු වීමෙන් ඇල්ම නිරුද්ධ වීමෙන් පින්වත් මහණෙනි තථාගතයන් වහන්සේ සතුටින් වාසය කරනවා. දැන් බලන්න සතුටින් වාසය කරන විදිය. දැන් අපි එහෙම නෙවෙයිනේ. දැන් අපි රූපය අල්ලගෙන සතුටු වෙන්න බලනවා. එතකොට කවදාවත් සතුටක් හටගන්නේ නැහනේ. කාමයේ ආස්වාදයක් තියෙනවා. හැබැයි ස්වල්පයයි. ආදීනව ගොඩයි. බුදුරජාණන් වහන්සේ දේශනා කරා කාමයේ ආස්වාදයේ ටිකයි තියෙන්නේ. ආදීනව තමයි ගොඩක් තියෙන්නේ. එතකොට දැන් කෙලෙස් සහිත සත්‍යයට වෙන්නේ රූපය අල්ල ගන්නවා. ශබ්ද ගන්ධ සුවඳ රස පහස අරමුණු අල්ල ගන්නවා. එතකොට ඒක තුල ඉද්දී දුක හට ගන්නවා. දැන් බලන්න නිකලෙස් උත්තමයන් වහන්සේලා රූපේ ඒ ආකාරයෙන්ම ආස්වාදයේ ආදීනවේ නිස්සරණේ හට ගැනීම මේ හැමදේම අවබෝධ කරගෙන රූපේ තුල ඉන්නේ. රූපේට ඇලිලා වාසය කරන්නේ. රූපයෙන් සතුටු වෙන්නේ නැහැ. එතකොට මොකද වෙන්නේ? ඒත් රූප වෙනස් වෙනවද නැද්ද? ඒත් රූප වෙනස් වෙනවා. එතකොට ඒ රූප වෙනස් වීම මුල් කරගෙන තථාගතයන් වහන්සේ හැබැයි සතුටින් වාසය කරනවා. ඇයි දැන් ඉස්සෙල්ලා මොකද වුනේ? රූපයට ඇලිලා රූපේ තුල රූපයෙන් සතුටු වෙමින් වාසය කරද්දී රූප වෙනස් වුණා. එතකොට දෙවියනුයි මිනිස්සුයි රූපයේ තුල හිටපු හින්දා මොකද වුනේ? දුකසේ වාසය කරන්න උනා. දැන් තථාගතයන් වහන්සේ එහෙම නෙවෙයි. තථාගතයන් වහන්සේ රූපේ හට ගැනීම, නැතිවීම, ආස්වාදයේ ආදීනවේ නිස්සරණේ හැම එකම ඒ ආකාරයෙන්ම අවබෝධ කරගෙන තථාගතයන් වහන්සේ රූපේ තුල ඉන්නේ. රූපයට ඇලිලා වාසය කරන්නේ. රූපයෙන් සතුටු වෙමින් වාසය කරන්නේ. එතකොට මොකද වෙන්නේ? ඒත් රූප වෙනස් වෙනවා. ඒ රූප වෙනස් වීම මුල් කරගෙන තථාගතයන් වහන්සේ දුකසේ වාසය කරන්නේ. තථාගතයන් වහන්සේ සැපසේ වාසය කරනවා. ඒතර බලන්න අපිට හරි ශ්‍රද්ධාව උපදවා ගන්න පුළුවන් කාරණයක් තමයි මේ කාරණේ. දෙවියනුයි මිනිස්සුයි රූප වලට ඇලිලා සතුටු වෙවි ඉද්දි රූප වෙනස් වෙනකොට දුකින් ඉද්දි තථාගතයන් වහන්සේ රූප වලට ඇලෙන්නේ නැතුව ඉඳලා රූපේ තුල ඉන්නේ නැතුව ඉඳලා තථාගතයන් වහන්සේ ආකාරයෙන්ම අවබෝධ කරගෙන සැපසේ වාසය කරනවා රූප වෙනස් වෙද්දී. උන්වහන්සේට දුකක් හටගන්නේ. දැන් බහලා ඇති අපි දන්නවා බුදුරජාණන් වහන්සේගේ ජීවිතය ගත්තොත් ගොඩාක් අවස්ථා තියෙනවා තථාගතයන් වහන්සේට දුක හටගන්නේ. ඔබ දන්නවා අපේ
රාහුල මහරහතන් වහන්සේ පුංචි කාලේ උන්වහන්සේ දැන් ආරාමයට වැඩියා. වැඩලා එදා මේ කුටියක් හොයාගන්න බැරි වුණා. ඊට පස්සේ අනේ මේ පුංචි මහරහතන් වහන්සේ කුටියක් බැලුවා නෑ ඉන්න තැන. දැන් සීතල අධික සීතල රාත්‍රියේ වැසිකිළියට වැඩලා වකුටු වෙලා පැත්තකට වෙලා හිටියා. දැන් අපිට ඒක අහද්දි සමහරට දුක ශෝකයක් හට ගන්න පුළුවන්. හැබැයි උන්වහන්සේලාට දුක ශෝකයක් හටගන්නේ නැහැ. උන්වහන්සේ හිටියා එතෙන්ට වෙලා. උදේ පාන්දර බුදුරජාණන් වහන්සේ වැඩලා උගුර පෑදුවා. එතකොට ඇතුළෙමුත් කවුද උගුර පාදනවා? කවුද කියලා ඇහුවා. මන් රාහුල කියලා කිව්වා. එතකොට එළියට ආවයින් පස්සේ ඇයි කියලා ඇහුවා. කුටියක් තිබුණේ නැහැ ස්වාමීනි මෙතන වැඩ හිටියා කිව්වා. එතකොට බුදුරජාණන් වහන්සේත් ඒ රූපයෙන් වෙනස් වෙනකොට දුක හටගන්නේ නැහැ. දැන් මගේ ගිහි කාලේ පුතා කියලා 아무තු දුකක් හටගන්නේ නැහැ. ඊළඟට ඒ පුංචි රහතන් වහන්සේට දුකක් හටගන්නෙත් නැහැ. ඒතර බලන්න මේ විතරාගී උත්තමයන් වහන්සේලාගේ තියෙන චිත්ත ස්වභාවය අපිට හිතා ගන්න බෑ. ඒ නිකලස් බව. බුදුරජාණන් වහන්සේ පිරිනුවන් පාණ්ඩ යනකොට දුකක් හටගන්නේ නැහැ. ශෝකයක් හටගන්නේ නැහැ. වැළපීමක් හටගන්නේ නැහැ. ඒතර රහතන් වහන්සේලාටත් එහෙමයි. ඔබ දන්නවා දවසක් එක රහතන් වහන්සේ කෙනෙක් හිටියා මේ සර්පයෙක් දෂ්ට කරා. එතකොට අර අනිත් භික්ෂුන් වහන්සේලාට අඬ ගහලා කිව්වා ඇවැත්නි මේ වී බොල් මිටක් විසිරලා යන්න කලින් විසිරලා යනවා වගේ මේ ශරීරයේ විසිරෙන්න කලින් මෙන්න මේ ශරීර කූඩුව පැත්තකට ගිහින් දාන්න කියලා. බලන්න මේ ජීවත් වෙලා ඉන්න කෙනෙක්ගේ රූපයකට අවබෝධ කරයින් පස්සේ ඒ රූපය ගැන අවබෝධයෙන් වාසය කරන විදිය. දැන් කෙලෙසයිත කෙනෙක් අනේ මාව ඉක්මනට ස්පිතාලෙ ගෙනියන්න මාව බේරගන්න කියලා දුකින් ශෝකයෙන් වැළපෙනවා. එතකොට ඒ රහතන් වහන්සේලා තුල ඒක නැහැ. ඉතින් බුදුරජාණන් වහන්සේ ලස්සනට මේ දේශනාවේ දේශනා කරා මේ විදියට තථාගතයන් වහන්සේ ශබ්දයේ ඒ ආකාරයෙන්ම අවබෝධ කරා. එතකොට අවබෝධ කළා ශබ්දයේ තුල වාසය කරන්නේ නැහැ. ශබ්දයට ඇලිලා ශබ්දයෙන් සතුටු වෙමින් වාසය කරන්නේ නැහැ. එතකොට එහෙමෙදී ඒ ශබ්දයේ ආස්වාදයේ ආදීනවේ නිස්සරණයේ හට ගැනීම මේ හැම දෙයක්ම ඒ ආකාරයෙන්ම අවබෝධ කරගෙන තථාගතයන් වහන්සේ වාසය කරන්නේ. එතකොට ඒ ශබ්ද වෙනස් වෙනවා. විපරිණාමයටපත් වෙනවා. ඒක මුල් කරගෙන තථාගතයන් වහන්සේ දුකසේ වාසය කරන්නේ සැපසේ වාසය කරනවා. එතකොට බලන්න බුදුරජාණන් වහන්සේට බුදුරජාණන් වහන්සේ කාලේ කොච්චර තිබ්බද නිന്ദා පහස. තථාගතයන් වහන්සේට ඒව ස්පර්ශ වෙන්නේ නැහැ. ඇයි මතකද ඔබ අහලා ඇති අර අක්‍රෝස භාරද්වාජ ඇවිල්ලා බුදුරජාණන් වහන්සේ හොඳට බැන්නා. බුදුරජාණන් වහන්සේ ඒක අහගෙන හිටියා. ඊට පස්සේ බැනලා ඉවරුණායින් පස්සේ ඇහුවා ඉවරද කියලා. ඉවරයි කිව්වා. ඔබේ ගෙදරට කවුරු හරි ආවොත් ආහාර පාන ලෑස්ති කරනවද? ඔව් කිව්වා. එතකොට ඒ ආහාර පාන ටික ඒ කට්ටිය එන්න වෙන්නේ නැහැ කිව්වොත් එහෙම. එතකොට ඉතින් අපි මේවා අනුභව කරනවා කිව්වා. එහෙනම් ඉතින් ඔහෙම අනුභව කරගන්න එකයි ඇත්ති කිව්වා. ඒතර බලන්න බුදුරජාණන් වහන්සේට ඒවා ස්පර්ශ වෙන්නේ නැහැ. දුකක් හටගන්නේ නැහැ. දැන් සාරිපුත්ත මහරහතන් වහන්සේ ධර්මසේනාධිපතීන් වහන්සේ උන්වහන්සේ පිරිනිවන් පෑවේ තථාගතයන් වහන්සේ ජීවත් වෙලා ඉද්දිම ජීවමානව වැඩ සිටිද්දී සාරිපුත්ත මහරහතන් වහන්සේ අවසර අරගෙන ගිහිල්ලා පිරිනිවන් පෑවා. උන්වහන්සේ ආදාහනය කරලා උන්වහන්සේගේ ධාතුන් වහන්සේලා ශරීරයේ වැඩ සිටපු උත්තම ධාතුන් වහන්සේලා පෙරහන් කඩේකට ගෙනලා බුදුරජාණන් වහන්සේගේ ශ්‍රී හස්තයේ තිබ්බා. හැබැයි උන්වහන්සේට විතරාගී උන්වහන්සේගේ හිතේ දුක ශෝකයක් වැළපීමක් හටගන්නේ තමන්ගේ ධර්මසේනාධිපතීන් වහන්සේ පිරිනුවන් පෑවා. ඉතින් මේ වගේ තථාගතයන් වහන්සේ ශබ්දයේ තුල වාසය කරන්නේ ගන්ධ සුවඳ තුල වාසය කරන්නේ රසය තුල වාසය කරන්නේ පහස තුල වාසය කරන්නේ අරමුණු තුල වාසය කරන්නේ. එතකොට ඒ වගේ තියෙන ආස්වාදයේ ආදීනවේ නිස්සරණේ හට ගැනීම නැති මේ හැමදේම ඒ ආකාරයෙන්ම අවබෝධ කරගෙන තථාගතයන් වහන්සේ වගින් වෙන් වෙලා වාසය කරනවා. එතකොට මේ දේවල් වෙන් වෙද්දී තථාගතයන් වහන්සේට දුක කියන දේ හටගන්නේ නැහැ. සැපසේ වාසය කරනවා. අපි දන්නවා බුදුරජාණන් වහන්සේට සුගන්ධ කුටියක් පූජා කරානේ. සුදු හඳුන් වලින් කරපු ඊටාම අලංකාර කුටියක් පූජා කරා. උන්වහන්සේ ඒක පිළි අරගෙන උන්වහන්සේ ඒකේ වැඩ හිටියා. හැබැයි උන්වහන්සේ ඒකට ඇලිලා වාසය කරේ නැහැ. ඒක තුල වාසය කරේ නැහැ. ඒ උන්වහන්සේ චාරිකායි වඩිද්දී ඒක අරන් ගියේ නැහැ.
උන්වහන්සේ චාරිකාවේ වඩිද්දි සමහර විට රුක් සෙවණකයි වැඩ වාසය කරේ. හිම වැටෙන රාත්‍රියේ. එතකොට මේ වගේ තථාගතයන් වහන්සේ ඒ පහසට ඇලෙන්නේ නැහැ. උන්වහන්සේගේ ජීවිතේ පුරාම තියෙන වීත රාගී බව, වීත දෝෂී බව, වීත මෝහී බව. අපි අපේ බුදුරජාණන් වහන්සේගේ චරිත කතා ගත්තම ඒ කිසිම එකක් තුල තථාගතයන් වහන්සේ ඇලුන තැනක් නැහැ. ගැටුණ තැනක් නැහැ. මුලා වෙච්ච තැනක් නැහැ. තථාගතයන් වහන්සේ වීත රාගී සිතින්, වීත දෝෂී සිතින් වාසය කරා. ඉතින් මේ විදියට අපිට හිත පහදවා ගන්න පුදුමාකාර ලස්සන දේශනාවක් තමයි මේ දේශනාව. බලන්න දෙවියනුයි මිනිස්සුයි මේ රූප, ශබ්ද, ගන්ධ, රස, පහස අරමුණු තුල ඉඳලා ඒවට ඇලිලා ඒ වගේන් සතුටු වෙමින් වාසය කරනකොට ඒවා වෙනස් වීම මුල් කරගෙන දුකසේ වාසය කරනවා. හැබැයි තථාගතයන් වහන්සේ ලෝකයට පහළ වෙලා ඒ රූපයන්ගේ හට ගැනීම, නැතිවීම, ආස්වාදය, ආදීනව, නිස්සරණ මේ හැම එකක්ම ඒ ආකාරයෙන්ම අවබෝධ කරගෙන තථාගතයන් වහන්සේ රූප තුල වාසය කරන්නේ නැහැ. ශබ්ද තුල, ගන්ධ, සුවඳ, රස, පහස අරමුණු තුල වාසය කරන්නේ නැහැ. ඒවට ඇලිලා ඒ වගේන් සතුටු වෙමින් වාසය කරන්නේ නැහැ. එතකොට මේ රූප, ශබ්ද, ගන්ධ, රස, පහස අරමුණු වෙනස් වුණාට තථාගතයන් වහන්සේට දුකක් ස්පර්ශ වෙන්නේ නැහැ. තථාගතයන් වහන්සේ සැපසේ වාසය කරනවා. ඉතින් මේක අපිට හොඳ කාරණයක් බුදුරජාණන් වහන්සේ ගැන හිත පහදවා ගන්න. බුදුරජාණන් වහන්සේගේ වීත රාගී බව, වීත දෝෂී බව, වීත මෝහී බව හිත පහදවා ගන්න හරි වටිනවා. දැන් බලන්න අපිට මේ රූප වෙනස් වෙනකොට දැන් මේක අපේ ජීවිතේට නිතර තියෙන එකක්. අපිට දුකක් හට ගන්නකොට බලන්න රූපයක් වෙනස් වෙලා, එක්ක ශබ්දයක් වෙනස් වෙලා, කවුරු හරි බැන්නා. එතකොට අපිට ඒ රූපේ ශබ්දේ වෙනස් වෙලා. එතකොට අපි ශබ්දයට ඇලිලා ඉන්න හින්දා මට හොඳ කිව්වේ නෑ, මට බැන්නා කියලා ඔන්න දුක හට ගන්නවා. ඊළඟට කවුරු හරි ගහනවා. එතකොට එක්කෝ පහර දෙනවා, එක්කෝ වෙන මොනා හරි තමන් අකමැති පුද්ගලයන් දකින්න ලැබෙනවා. ඊළඟට මේ විදියට අප්‍රිය අමනාප දේවල් සමග එකතු වෙන්න වෙනවා. එතකොට මේ දුක කියන දේ ස්පර්ශ වෙන්නේ අපි ඒ දේ තුල වාසය කරන නිසා. ඉතින් රහතන් වහන්සේලා, තථාගතයන් වහන්සේලා දුක සමග එකතු වී වාසය කරන්නේ. ඉතින් මේ විදියට දේශනා කරලා ගාථා ධර්මයන් දේශනා කරා. රූපා සද්දා රසා ගන්ධා පස්සා ධම්මාච කේවලා ඉට්ඨාකාන්තා මනාපාච යාව තත්තිති උච්චති. රූප, ශබ්ද, ගන්ධ, රස, පහස මනසට අරමුණු වන දේ යන මේ තුල තමයි යහපත්, ලස්සන, ප්‍රියමනාප හැම දෙයක්ම තියෙනවා කියලා කියන්නේ. දෙවියන් සහිත ලෝක සත්වයා විසින් ওই දේවල් තමයි සැප වශයෙන් සම්මත කරගෙන ඉන්නේ. දැන් අපේ සාමාන්‍ය ලෝකේ ගත්තොත් මේ රූප, ශබ්ද, ගන්ධ, සුවඳ, රස, පහස අරමුණු මේවා තමයි සැප. පංචකාමයේ. එතකොට සාමාන්‍ය ලෝකයා සම්මත කරගෙන ඉන්නේ මේවා සැප කියලා. බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා යම් තැනක ওই දේවල් නිරුද්ධ වෙනවා නම් ඔවුන් සම්මත කරගෙන ඉන්නේ ඒක දුකක් හැටියට. දැන් මේ දේවල් නැති වුණොත් දුකක් කියලා තමයි සාමාන්‍ය සත්වයා තේරුම් අරන් ඉන්නේ. එතකොට ඒකයි බුදුරජාණන් වහන්සේ දේශනා කරේ නත්ති සම්ති පරං සුඛං. නිවනට සමාන කරන්න පුළුවන් වෙන සැපයක් නැහැ කියලා. එතකොට උන්වහන්සේ දේශනා කරා සක්කාය නම් වූ පංච උපාදානස්කන්ධේ නැතිවීමයි ආර්යයන් වහන්සේලා විසින් සැප හැටියට දකින්නේ. නමුත් මේ සියලු සත්වයන් ලෝ සතුන් විසින් දකින්නේ විරුද්ධ දෙයක් හැටියටයි. දැන් මේ පංච උපාදානස්කන්ධේ නැතිලා ගියොත් අපිට මොකද වෙන්නේ කියලා. එතකොට ඒක විරුද්ධ දෙයක් විදිහට තමයි සාමාන්‍ය සත්වයා දකින්නේ. අනෙක් උදවිය සැප හැටියට යමක් කියනවා නම් ආර්යයන් වහන්සේලා ඒ ගැන කියන්නේ දුකක් හැටියටයි. බලන්න දැන් මේ ලෝකේ සාමාන්‍ය සත්වයා සැප සැප කියලා කියන දේ ආර්යයන් වහන්සේලාට සැපයක් නෙවෙයි. අනෙක් උදවිය දුක හැටියට යමක් කියනවා නම් ආර්යයන් වහන්සේලා ඒ ගැන කියන්නේ සැප හැටියටයි. අනිත් අය දුකක් කියලා හිතන දැන් කැලේකට ගිහිල්ලා රුක් සෙවණක වාසය කරන එක සාමාන්‍ය කෙනෙක්ට දුකක්. හැබැයි ආර්යයන් වහන්සේලාට මහා සැපයක්. ඊළඟට ආර්යයන් වහන්සේලා ඒ දේවල් සැපයක් හැටියටයි දකින්නේ. හැබැයි සාමාන්‍ය ලෝක සත්වයා ගල්ලෙනක වාසය කරන එක, හුදකලා වාසය කරන එක හැමදේම දකින්නේ දුකක් හැටියට. අවබෝධ කරන්ට දුෂ්කර වූ ධර්මයේ දකින්න අවිද්‍යාව තුල ඉන්න උදවිය ඒ ගැන මුලා වෙලා ඉන්නේ.
අවිද්‍යාවෙන් වැසී ගිය යථාර්ථයේ නොදකින උදවියට තියෙන්නේ අඳුරු කළුවරක් විතරයි කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කළා. දැන් අපි හැම කෙනාම අවිද්‍යාවෙන් වැහිලා ඉන්නේ. එතකොට අපිට මේ හැමදේම පේන්නේ මුලා වෙච්ච ස්වභාවයකින්. ඉතින් ඒ නිසා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා අවිද්‍යාවෙන් වැසී ගිය යථාර්ථයේ නොදකින උදවියට තියෙන්නේ අඳුරු කළුවරක් විතරයි. යථාර්ථයේ දකින සත්පුරුෂයන්ට නම් ආලෝකයක් විවෘත වුණා වගේ ධර්මයේ තේරුම් ගන්නට අදක්ෂ සත්තු වගේ ඉන්න උදවියට චතුරාර්ය සත්‍ය ධර්මයේ ළඟ තිබුණත් අවබෝධ කරන්නේ නැහැ කියනවා. දැන් මේ බලන්න මේ දුක කියන දේ කොහෙවත් තියෙන දෙයක් නෙවෙයි. අපි තුල අපිත් එක්කම තියෙන එකක්. එතකොට මේක දැකලා අවබෝධ කරගන්න පුළුවන් වුණොත් ඊළඟට දේශනා කරනවා භව රාගයෙන් පෙලිපෙලි ඉන්න භව සැඩ පහරටම අනුව ඇදී යන මායාගේ තොණ්ඩුව තුල ඉන්න උදවිය විසින් නම් මේ ධර්මය අවබෝධ කරන එක ලේසි දෙයක් නෙවෙයි. එතකොට මේ භව රාගයෙන් පෙලිපෙලි ඉන්න මේ සැඩපහරට අහු වෙලා ඉන්න අයට මේකෙන් නිදහස් වීම නම් ලේසි පාසු දෙයක් නෙවෙයි. ඊළඟට උන්වහන්සේ දේශනා කරනවා යම් අමා නිවනක් දියුණු කළ ප්‍රඥාවෙන් දැක ආශ්‍රව රහිත වෙලා පිරිනිවන් පානවා නම් ඒ අමා මහ නිවන ගැන අවබෝධ කරන්න සුදුසු වෙන්නේ ආර්යයන් වහන්සේලා හැර වෙන කවරෙක්ද කියලා උන්වහන්සේ දේශනා කරනවා. ඉතින් මේ විදිහට ගාථා ධර්මයන් දේශනා කරලා මේ දේශනාව තථාගතයන් වහන්සේ අවසන් කළා. එතකොට අපේ ජීවිතේට හරීම වටින ලස්සන දේශනාවක් මේ දේශනාව සගයිහ කියන සූත්‍ර දේශනාව. මේක සඳහන් වෙන්නේ සංයුත්ත නිකායේ 4 සලායතන වර්ගයේ තමයි සඳහන් වෙන්නේ. එතකොට පින්වත්නි බලන්න දැන් අපිට අපේ ජීවිතේ දිහා දකින්න පුළුවන් ලස්සන කාරණයක් මේ තුල තියෙනවා. අපිට දැන් දුකක් හට ගන්නවා රූපේ වෙනස් වෙලා. ශබ්ද, ගන්ධ, සුවඳ, රස, පහස, අරමුණු මේ හයෙන් තොරව දුකක් හටගන්නේ නැහනේ. එතකොට දැන් අපේ ජීවිතේ අපිට මේකම මෙනෙහි කර කර හිටියොත් මේ දුක හට ගන්න ස්වභාවය තේරුම් ගන්න ඒක උදව් වෙනවා. ඉතින් ඒ නිසා අපේ ජීවිතේට ගොඩාක් වටිනවා මේ දේශනාව. ඒ වගේම තමයි තථාගතයන් වහන්සේ ගැන චිත්ත ප්‍රසාදය ඇති කර ගන්න ගොඩාක් උදව් වෙන එකක් තමයි තථාගතයන් වහන්සේ සැපසේ වාසය කරන ආකාරය අපි අද ඉගෙන ගත්තා. ඒ කොහොමද තථාගතයන් වහන්සේ රූපේ හට ගැනීම නැතිවීම ආස්වාදී ආදීනවේ නිස්සරණේ කියන මේ කාරණාවන් ඒ ආකාරයෙන්ම අවබෝධ කරනවා. අවබෝධ කරලා ඒ රූපේ තුල තථාගතයන් වහන්සේ වාසය කරන්නේ. රූපයට ඇලිලා රූපයෙන් සතුටු වෙමින් වාසය කරන්නේ. එතකොට මේ රූප වෙනස් වීම මුල් කරගෙන තථාගතයන් වහන්සේ සැපසේ වාසය කරනවා. එතකොට දැන් කලින් උනේ ඒ රූපවලට ඇලිලා දෙවියනුයි මිනිස්සුයි රූපේ තුල වාසය කරද්දී රූප වෙනස් වෙනකොට දුක හටගත්තා. දුකසේ වාසය කරා. හැබැයි තථාගතයන් වහන්සේ ඒ දේවල් වෙනස් වෙද්දී සැපසේ වාසය කරා. මේ විදියට ශබ්ද අවබෝධ කරලා ගන්ධ සුවඳ රස පහස අරමුණු කියන මේ හැමදේම අවබෝධ කරලා තථාගතයන් වහන්සේ සැපසේ වාසය කරා. ඉතින් අපිට හරි බුද්ධානුස්සතිය තථාගතයන් වහන්සේ ගැන චිත්ත ප්‍රසාදය ඇති කරගන්න ඒ දහම් කාරණාව මෙනෙහි කිරීම බොහෝ උපකාර වෙනවා. ඒ නිසා අද දවසේදී ඒ තථාගතයන් වහන්සේගේ ගුණ සඳහන් වෙන ඒ වගේම මේ දෙවි මිනිසුන් දුකසේ වාසය කරන්න හේතු වෙන කාරණාවන් අපි ඉගෙන ගත්තා. ඉතින් මේ ධර්ම දානමේ පිනෙන් අප සියලු දෙනාටම සියලු දුකින් නිදහස් වීම පිණිස මේ පින් උපකාර වේවා. සාදු සාදු සාදු. අද දින මේ සම්පසාදනී සදහම් දේශනාවට සඳහා දායකත්වයේ දරන්නේ කෑගල්ල මිනුවන් ගමුවේ පදිංචි මේ අප්‍රේල් මාසයේදී උපන්දිනයේදී තිබෙන ඒ පින්වත් සඳරුවන් සුලෝචන සහ තනූජා ආරියරත්න යන දෙපළ විසින් ප්‍රධාන අරමුණ ඒ අප්‍රේල් මාස ජන්මදිනයන් යෙදෙන ඒ සඳරුවන් සුලෝචන සහ තනූජා ආරියරත්න යන දෙපළට නිරෝගී සුවපත් භාවය ප්‍රාර්ථනා කිරීම. ඒ වගේම ඒ දෙපළගේ සුජීවත්ව සිටින මෑණිවරුන් දෙදෙනාට පියාණන්ට නිදුක් නිරෝගී සුවපත් භාවය ලැබීම පිණිස ඉතින් රැස් කළ සීල පින් පළමුවෙන්ම සීල දෙවියෝ අනුමෝදන් වෙත්වා. දිව්‍ය ආයුෂයෙන් වර්ණයෙන් සැපයෙන් බලයෙන් වැඩෙත්වා. ඒ සීල දෙවියන්ගේ ධාර්මික රැකවරණය
හැම දිනාටම සලසා දෙත්වා. දෙවියන්ට උතුම් චතුරාරි සත්‍ය ධර්මය අවබෝධයේ පිණිස මේ පින් උපකාර වෙත්වා. සාදු සාදු සාදු. රැස්කල සීලෝම් පුණ්‍ය ධර්මයන් මේ දායකත්වයේ දරූ පින්වත් හැමදෙනා නමින් මිය පරලෝකීය සියලුම ඥාතීන්ට මේ පින් අනුමෝදන් වෙත්වා. සැපෙන් සැපයට පත්වෙත්වා. සංසාර දුකින් අත් මිදෙත්වා. සාදු සාදු සාදු. රැස්කල සීලෝම් පුණ්‍ය ධර්මයන් කල්යාණ මිත්‍ර පින්වත් ලොකු ස්වාමීන් වහන්සේ ඇතුළු සීලෝම ස්වාමීන් වහන්සේලාට මේ පින් අනුමෝදන් වෙත්වා. ඒ වගේම අනගාരികා මෑණියන් වහන්සේලාටත් ඒ සීල දෙනාටත් ශ්‍රද්ධා කාර්ය මණ්ඩලයේ සීල දෙනාටත් මේ පින් අනුමෝදන් වෙත්වා. උතුම් චතුරාරි සත්‍ය ධර්මය අවබෝධයේ පිණිස මේ පින් උපකාර වෙත්වා. සාදු සාදු සාදු. රැස්කල සීලෝම් පුණ්‍ය ධර්මයන් ඒ උපන්දිනයේදී තිබෙන ඒ සඳරුවන් සුලෝචන සහ තනෝජාරිය රත්න යන දෙපළටත් මේ පින් අනුමෝදන් වෙත්වා. ඒ වගේම සඳරුවන් මහතාගේ පියාණන්ට පින් අනුමෝදන් කරන්න සඳහන් කරලා තියෙනවා. ඉතින් මියගිය ඒ පියාණන් ඇතුළු සියලු දෙනාට මේ පින් අනුමෝදන් වෙත්වා. සාදු සා. ඒ වගේම ඒ උපන්දිනයේදී තිබෙන ඒ පින්වත් සඳරුවන් සහ තනෝජාරිය රත්න යන දෙපළට ඒ වගේම මේ දෙපළගේ දෙමව්පියන්ට ඥාතිහිත මිත්‍රාදී සියලු දෙනාට මේ පින් අනුමෝදන් වෙත්වා. හැම දිනාම නිදුක් වෙත්වා, නිරෝගී වෙත්වා, සුවපත් වේවා. මේ ධර්ම දානමේ පුණ්‍ය කර්මයෙන් රැස්වෙන පිණින් හැම දිනාටම උතුම් චතුරාරි සත්‍ය ධර්මය අවබෝධයේ පිණිස මේ පින් උපකාර වෙත්වා. සාදු සාදු සාදු. හැම දිනාටම තෙරුවන් සරණයි. නමෝ බුද්ධාය.